අයිබෝවන් ඕගොල්ලෝ මේකතු වෙලා ඉන්නේ ඩිල්ෂාන් ඔන්ලයින් YouTube channel එකේ Fiverr ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් Fiverr කියන්නේ මොකක්ද, gig එකක් දාන්නේ කොහොමද, මේ හැම දෙයක් ගැන මම ඊට කලින් වීඩියෝස් වලදී කතා කරලා තියෙන්නේ. එතකොට thumbnail එකේ දැක්කා වගේ අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Fiverr වලදී අපිට අඳුර ගන්න පුළුවන් levels ගැන. දැන් ඔයා Fiverr account එකක් හැදුවට පස්සේ ඔයා අයිති වෙන ලෙවල් එකක් තියෙනවා. එතකොට Fiverr ටික දවසක් වැඩ කරද්දී ඕඩර්ස් එද්දින් ඔයාට ඉස්සරහට යන්න පුළුවන් ලෙවල්ස් තියෙනවා. අපි මේවා ගැන අඳුරගෙන ඉන්න ඕන. ඒ කියන්නේ එක ලෙවල් වලදී අපිට හම්බ වෙන දේවල් වෙනස්. උදාහරණයක් විදිහදී අපිට හම්බ වෙන පළවෙනි ලෙවල් එක විදිහට තියෙන new seller කියන ලෙවල් එකේදී අපිට gig 7යි දාන්න පුළුවන්. ඊගාව ලෙවල් එකේදී වෙන gig ප්‍රමාණයක්. ඉතින් මේ වගේ දේවල් ටිකක් තියෙනවා. අද වීඩියෝ එකෙන් බලමු මොනවද මේ Fiverr දී අපිට කතා කරන්න තියෙන levels කියලා. ඔන්න මම මගේ Fiverr account එකට ආවා. එතකොට Fiverr account එකේ ඇත්තටම අපි switch to selling කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන analyze වල overview කියන එකේ තියෙනවා විස්තර ටිකක්. මෙතන තියෙනවා මෙන්න මෙතන your seller level කියන තැන learn more කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් seller level at Fiverr කියන එක. එතකොට ඔයා මුලින්ම Fiverr account එකක් හදලා gig එකක් දාපු ගමන්ම ඔයා අයත් වෙන්නේ මෙන්න මේ new seller කියන level එකට. මේ තියෙන්නේ මේක තමයි level එක. ඇත්තටම ඔයාගේ Fiverr account එකේ මෙන්න මෙතන profile එකට ආවට පස්සේ මේ profile එකෙත් ඇත්තටම තියෙනවා ඔයා මේ වෙද්දි ඉන්න level එක මොකක්ද කියලා. දැන් මේ තියෙන්නේ මගේ Fiverr account එක. මම දැනට ඉන්නේ level 1 එකේ. අපි ඉස්සරහට බලමු මේ ගැන කතා කරන්න දේවල් ටිකක් තියෙනවා. මේ බලන්නකෝ. ඔන්න මුලින්ම තියෙන්නේ new seller කියන එක. account එක හදපු ගමන් ඔයා ඉන්නේ මෙතන. ඊට පස්සේ මේ new seller කියන මට්ටමේදී, ඒ කියන්නේ account එක හදපු ගමන් ආйти වෙන new seller කියන එකට නිසා මෙන්න මේකේදී ඔයාට Fiverr account එකේ gig 7ක් දාන්න පුළුවන්. උපරිම gig 7යි දාන්න පුළුවන් new seller කියන level එක ඇතුළේදී. ඊට පස්සේ ඔයා ආйти වෙන්නේ මෙන්න මෙතන තියෙන නෑ අපි බලමු new seller එකේදී gig 7ක් අපිට දාන්න පුළුවන්. ඊට පස්සේ extra services add කරන්න පුළුවන් අපිට gig එකක් දාද්දී. එතකොට ඔයාලා මෙන්න මෙතන extra services දෙකක් add කරන්නට පුළුවන්. ඊට පස්සේ custom offers $20000ට යනකම් යවන්න පුළුවන්. ඊට පස්සේ අපි customer ට දෙන order එක යා complete කරාට පස්සේ ඒක අපේ available නැත්නම් withdraw balance එකට වැටෙන්න දින 14ක් යනවා new seller කියන level එකේදී. ඊට පස්සේ අපිට Fiverr වලදී හම්බ වෙන level එක තමයි level 1 කියන එක. මේ තියෙන්නේ level 1. දැන් මම ඉන්නේත් level 1 කියන එකේ. මේකෙදි කතා කරන්න අන්තිමට ගොඩක් දේවල් තියෙනවා. ඒ කියන්නේ යම් දේවල් නිසා level එක පල්ලෙහාට කඩාගෙන වැටෙනවා. ඊට අදාළ දවස් තියෙනවා. ඉතින් ඒ දේවල් ටික අපි ඉස්සරහට කතා කරන්න ඕන. මෙන්න level 1 එකේදී ඔයාට හම්බ වෙන දේවල්. level 1 එකේදී ඔයාට දැන් කලින් ගිග් 7යිනේ. මේක 10ක් දාන්න පුළුවන්. කලින් වගේම දින 14ක් යනවා සල්ලි withdrawal වෙන්න. extra services 4යි. මේ ටික කලින් වගේම තමයි. මේකේ තියෙන එකම වාසිය තමයි අපිට gig කලින් 7 වෙනකොට 10ක් දාන්න පුළුවන් එක. එතකොට new seller කියන level එකට යන්න ඔයා මොනවද කරන්න ඕන? බලමු. ඔයා active seller කෙනෙක් විදිහට දවස් 60ක් ඉන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට දවස් 60ක් වැඩ කරගෙන යන්න ඕනි. ඔයා order 10ක් complete කරන්න ඕන. ඒ කියන්නේ Fiverr වල මොනවා හරි order 10ක්. ඊට පස්සේ ඔයා $400ට වඩා ඒ order 10 ඇතුළේදී earn කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ අර Fiverr එකේ fee කපාගෙන එන balance එක නෙවෙයි. totally $400ක් ඔයා earn කරගෙන තියෙන්න ඕන. එතකොට මෙන්න මේ requirements ටික ඔයා සම්පූර්ණ කළා නම් ඔයාට level 2 එකට යන්න පුළුවන්. ඔන්න level 2 එකේ level 1 එකේ තත්ත්වය. ඊට පස්සේ level 1 එකේ ඉඳියට පස්සේ ඔයා ඊගාවට අරගෙන යන්නේ level 2 කියන level එකට. මේ තියෙන්නේ මම කලින් ඉඳියේ level 2 එකේ නැවතත් ආපහු level 1 එකට වැටලා. මම අන්තිමට කියන්නම් ඇයි එහෙම උනේ කියලා. level 2 එක ගොඩක් හොඳයි. ඒකදී අපිට දැන් කලින් gig 10යි. level 2 එකේදී gig 20ක් දාන්න පුළුවන්. double වෙලා. හරිද? ඉතින් එතකොට මේකෙදිත් withdraw එකේ දවස් 14ක් යනවා. මෙන්න මෙතන මේ customer support එක තියෙනවා. priority customer support එකක් තියෙනවා. ඉතින් අපිට ඉක්මනට customer support එක ගන්න පුළුවන්. extra services 5ක් දාන්න පුළුවන්. ඉතින් මෙතන වැදගත්ම දේ තමයි gig 20ක් දාන්න පුළුවන්කම ලැබිච්ච එක. එතකොට level 2 එකට යන්න අපි ඇත්තටම කරන්න ඕන 5 එකේ දවස්
කියන්නේ account එක හදලා seller කෙනෙක් විදියට active seller කෙනෙක් විදියට අපි දවස් 120ක් Fiverr එකේ වැඩ කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ මාස 4ක වගේ කාලයක් වැඩ කරලා තියෙන්න ඕන. ඊට පස්සේ අපි order 50කට වඩා account එක හදපු දවසේ ඉඳලා order 50කට වඩා අපිට ඇවිල්ලා තියෙන්න ඕන. ඊට පස්සේ අපි ඒ order 50 ඇතුළත නැත්නම් 50 නෙවෙයි අපි සම්පූර්ණ Fiverr account එකෙන් ඩොලර් 2000කට වඩා earn කරලා තියෙන්න ඕන. ඉතින් ඔන්න ඔය සුදුසුකම් ටික තියෙනවා නම් දැන් අතරම තව දේවල් ටිකක් මෙතන තියෙනවා. ඒ කියන්නේ minimum 4.2 star rating තියෙනවා අන්තිම දවස් 60 ඇතුළත. ඊට පස්සේ deliver on response rate එක මේ race ටිකක් තියෙනවා. ඒ ටිකත් මම අන්තිමට කියලා දෙන්නම්. එතකොට මේන්ලි ඉතින් මේවා හදාගන්න පුළුවන් අපිට. නමුත් මේ දෙක හදාගන්න මහන්සි වෙන්න ඕන. ඊට පස්සේ Fiverr වල තියෙන ඒ කියන්නේ හොඳම level එක තමයි මෙන්න මේ top rated seller කෙනෙක් කියලා. ඇත්තටම Fiverr එකේ top rated seller කෙනෙක් කිව්වා හොඳ පිළිගැනීමක් තියෙනෝනේ. ඉතින් ඒ level වලදී එන order ප්‍රමාණයත් ගොඩක් වැඩි. මම ඔයගොල්ලන්ට කියන්නම් අන්තිමට මේ වගේ මොන අත්දැකීම්ද අපිට දැනෙන්නේ කියලා. මොකද මමත් බින්දුවේ ඉඳලානේ ආවේ. ඔයගොල්ලොත් බින්දුවේ ඉඳලා තමයි මේකට එන්නේ. එතකොට මේක මාර දෙයක් මේකේ තියෙනවා. අපි බලමු. top rated කෙනෙක් top rated seller කෙනෙක් වුණාම අපිට gig 30ක් දාන්න පුළුවන්. ඒ කියන්නේ gig ගොඩක් දාන්න පුළුවන්. කලින් new seller එකේදී 7යි, ඊට පස්සේ 10යි, ඊට පස්සේ 20යි, දැන් 30ක් පුළුවන්. හරිද? ඊට පස්සේ දවස් 7යි. ඒ කියන්නේ order එකක් complete කරලා දවස් 7ක් ඇතුළත අපිට සල්ලි හම්බ වෙනවා. ඊට පස්සේ extra services 6ක් තියෙනවා. ඉතින් ওই දේවල් ටික තමයි. ඊට පස්සේ අපි Fiverr එකේ order 100කට වඩා complete කරලා තියෙන්න ඕන මෙන්න මේ top rated seller කෙනෙක් වෙන්න. order 100ක් කියන්නේ ඉතින් මහා ගානකුත් නෙමෙයි. මමත් දැනට 100ට වඩා මේක 200 ගානක් විතර කරලා තියෙනවා. ඩොලර් 1000කට වඩා earn කරලා තියෙන්න ඕන. ඒ කියන්නේ sorry 1000 නෙවෙයි 10000කට වඩා earn කරලා තියෙන්න ඕන. අපිට Fiverr එකෙන් ඩොලර් 10000ක්. ඒ කියන්නේ සම්පූර්ණ income එක ඩොලර් 10000කට වැඩි අපි earn කරලා තියෙන්න ඕනි. ඉතින් ඒ requirement එක සම්පූර්ණ වෙච්ච ගමන් අපි top rated seller කෙනෙක් වෙනවා. ඇත්තටම මේ මට දැනෙච්ච දෙයක් තමයි තව දෙයක් තමයි මේ දැන් හිතන්නකෝ ඔයා level new seller කෙනෙක් කියලා new seller කියන level එකේ ඉන්නවා. new seller කියන level එකේ හිටියට පස්සේ හැම මාසෙම 15 වෙනිදා ලංකා වෙලාවෙන් හවස 1:05 වගේ අතර කාලය ඇතුළත තමයි අපේ level up එකක් හෝ level down එකක් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ දැන් හිතන්න new seller කියන level එකේ ඉඳලා අපි gig 7ක් ඒ කියන්නේ orders 7ක් complete කළා orders අපි 10ක් complete කරලා ඩොලර් 400කට වඩා හොයනවා. ඒ හෙව්වට පස්සේ දැන් හිතන්න එක ජනවාරි 2 වෙනිදා අපි ඩොලර් 400ක් හොයලා orders 10 complete කරනවා කියලා ජනවාරි මාසේ 2 වෙනිදා. අපිව level 1 එකට අරගෙන යන්නේ ජනවාරි මාසේ 15 වෙනිදා. ඒ කියන්නේ හැම මාසෙම 15 වෙනිදා තමයි අපි level up එකක් හෝ down එකක් සිද්ධ වෙන්නේ. ඉතින් අර මම කිව්ව වෙලාවට තමයි ඒක දිගටම සිද්ධ වෙලා තියෙන්නේ. දැන් අපි හැම වෙලාවෙම අර මම කියපු ටාගට් දෙක සම්පූර්ණ කරාට පස්සේ level up එක සිද්ධ වෙනවා. හැබැයි ඒක වෙන්න නම් මෙන්න මෙතන තියෙනවා තව දේවල් ටිකක්. අපි නිතරම මේ 15 වෙනිදා කියන දවසට කලින් අපේ account එකේ ratings මෙන්න මේ අගයන් වල තියාගන්න ඕන. දැන් minimum 4.2 star, deliver 19% responsive rate, source over 16 day. මෙන්න මේ ටික on time delivery මේ ටික අපි 90 කියන අගයට වඩා උඩ තියාගන්න ඕන. දැන් බැරි වෙලා හරි දැන් මේක හැදෙන්නේ මෙහෙමයි. percentage එකක් විදියටනේ අපිට ඔන්න අපේ පළවෙනි order එක එනවා. පළවෙනි order එක ආවට පස්සේ අපිට හම්බ වෙන්නේ ඇත්තටම මේ star අපිට හම්බ වෙන්නේ නැහැ. star 5ක් හම්බ වෙන්නේ නැහැ. අපිට හම්බ වෙන්නේ 4.2. ඒ කියන්නේ 4 කියලා හිතන්නකෝ. එතකොට අපේ රේට් එක ගොඩක් බහිනවා. හැබැයි order 10ක් ඇවිල්ලා එතනින් එකක රේට් එක අඩු වුණා කියලා අපේ රෑන්ක් එක level එක පල්ලෙහාට එන්න ඒක බලපාන්නේ නැහැ. දැන් ඒ වගේම තමයි අනිත් ඒවත්. හිතන්න දැන් මෙන්න මේ on time delivery ප්‍රශ්නේ අපිට පළවෙනි order එක එනවා. ඒක අපිට යවන්න දවසක් විතර පහු වෙනවා. අන්න එතකොට අපේ රේට් එක 100% විතර ගොඩක් පල්ලෙහාට බහිනවා. හැබැයි order 10ක් ආවොත් මේ 10න් එකක් අපි යවන්න පරක්කු වෙනවා. අන්න එතකොට ඔයාගේ level එක 90ට විතරයි අඩු වෙන්නේ. දැන් order 20ක් ආවොත් එහෙම එකක් පරක්කු වුණොත් එහෙම 95යි අඩු වෙන්නේ. ඉතින් අන්න ඒ වගේ percentage එකක් විදියට ඒක කැල් වෙනවා. අපි හැම වෙලාවෙම මේ rate එක 90ට වඩා අඩු
අඩුනේ වැඩි අගයන් වල අපි තියාගන්න ඕනි. බැරි වෙලා හරි මේ තියෙන රික්වයර්මන්ට් වලින් මේක හැම ලෙවල් එකකම තියෙනවා. මේ තියෙන රික්වයර්මන්ට්ස් වලින් එකක් හරි පල්ලෙහාට වැටුණොත් දැන් හිතන්න on time delivery කියන එක පල්ලෙහාට ආවා කියලා. එහෙම පල්ලෙහාට આવොත් එහෙම ඒ මාසේ 15 වෙනිදා. ඒ කියන්නේ ඔයා ඇත්තටම level 2 එකේ ඉන්නවා කියලා හිතන්නකෝ. අන්න ඒ මාසේ 15 වෙනිදා ඔයා level 1 එකට වැටෙනවා. ඊට පස්සේ තව මාසයක් යනවා. ඒ මාසෙත් ඔයා අරක 90ට වඩා අප් කරගත්තේ නැත්නම් එහෙම ඔයා යනවා level 2 එකෙන් level 1 එකට වැටෙනවා. ඊට පස්සේ new seller කියන එකට යනවා. ඔයා new seller කියන එකේ තියෙනවා. ඊට පස්සේ දැන් මෙතන කියන්නේ over 16 day කියලානේ. හැම දවස් 60කටම සැරයක් මේක රීසෙට් වෙනවා. දැන් ඔයා හිතන්න on time delivery කියන රේට් එක ඔයාගේ 40ට විතර ආවා කියලා. ප්‍රශ්නයක් නෑ. දවස් 60ක් ඇතුළත ඔයා මොනවත් නොකර තිබුණත් ඒක 100ට අප් වෙනවා. දවස් 60කට සැරයක් මේක හැම වෙලාවෙම රීසෙට් වෙනවා. එතකොට ඔයාලට නැවත පුළුවන් ලෙවල් එක ටික ටික ඉස්සරහට එන්න. ඇත්තටම අපේ Fiverr account එකේ profile එකට ආවට පස්සේ මෙතන මේ profile icon එකට click කරලා මෙතන අපේ තියෙන මෙන්න මේ dashboard එකට ආවට පස්සේ මෙතන තියෙනවා inbox response rate එක, order response rate එක, මේ වගේ details ටික මෙතන අපිට බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මෙතන analyze කියන එකේ overview කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන in details ඔක්කොම තියෙනවා. අපි කොච්චර ගාණක් මේකෙන් හෙව්වද, අපි කොච්චර order ප්‍රමාණයක් complete කරාද, අපි දැනට ඉන්න level එක මොකද්ද, ඊගාවට level එක අඩුවීමක් හෝ වැඩිවීමක් සිද්ධ වෙන්නේ කවදා මොන වෙලාවටද, ඊට පස්සේ දැනට අපි අපේ තියෙන ratings තියෙන්න ඕන මොන අගේද, දැන් තියෙන්නේ මොන අගේද කියන මේ හැම විස්තරයක්ම අපිට මේ overview එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේකේ තියෙන වැදගත්කම තමයි දැන් ඔයා හිතන new seller කියලා ඔයාගේ selling level එක මොකද්ද කියලා ඕඩර් එක අපිට දෙන කස්ටමර්ට පෙන්නනවා. දැන් සාමාන්‍යයෙන් දැන් අපි වුණත් හිතන්නකෝ ගරාජ් එකක් තියෙනවා කියලා. දැන් ගරාජ් සෙට් එකක් තියෙනවා. ගරාජ් 5ක් විතර තියෙනවා. එක ගෑරේජ් එකක් තියෙනවා. එතන ඉන්නේ අලුතින්ම බඩු ටිකක් ගෙනල්ලා වැඩක් නැහැ. අලුත් කෙනෙක් එතන ඉන්නේ. ඊට එහා පැත්තේ තියෙනවා ඉන්න පරණ ගෑරේජ් එකක් හොඳට වයස පොඩට වයසයි. සෑහෙන්න වැඩ එනවා. හොඳට වැඩ කරලා පරිණත කෙනෙක් තමයි එතන එහා පැත්තේ ඉන්නේ. එතකොට අපි ඇත්තටම කැමති අර අලුත් කෙනා ගාවට යන්න නෙවෙයිනේ. අපි කැමති පරණ කෙනා ගාවට ගිහිල්ලා වැඩේ හොඳට කරගන්න. එතකොට අපේ කස්ටමර්ටත් අපේ ලෙවල් එක පෙන්වන නිසා එයා නිතරම පෙළඹෙන්නේ ලෙවල් එක වැඩි කෙනෙක් ගාවට යන්න. ඉතින් අපි new seller කියන තැන ඉඳලා top rated කියන තැනට යන්න අපිට orders එන ප්‍රමාණය වැඩි වෙනවා. දැන් අපි ඇත්තටම දන්න දෙයක් තමයි new seller කෙනෙක්ට orders 7ක් නේ දාන්න පුළුවන්. gig 7ක් දාන්න පුළුවන්. top rated කෙනෙක්ට 30ක් දාන්න පුළුවන්. හැබැයි ඔයා ඕන තරම් ගිහිල්ලා බලන්න ඔය top rated කට්ටියගේ accounts වලට ගිහිල්ලා ඔකේ 30ක් දාන්න පුළුවන් වුණාට ඔය බහුතරයක් top rated කියන level එකේ ඉන්න කට්ටිය gig 1යි 2යි දාලා තියෙන්නේ. මොකද 1 2 දැම්මත් ඒ මිනිස්සුන්ට orders කරගන්න බැරි තරම් එනවා. ගාණත් ගොඩක් වැඩි. අයි ඒකට හේතුව මේකේ පෙන්නනවනේ මෙයා top rated කෙනෙක්. එතකොට client දන්නවා top rated කියන තැනට යන්න කොච්චර අමාරුද, කොච්චර orders ගාණක් ගහලා තියෙන්න ඕනද, rating කොහොම තියෙන්න ඕනද, මෙයා කොච්චර වැඩෙක්ද, මෙයාගෙන් තමයි මම ගන්න ඕන කියන දේ තියෙනවා. ඉතින් ඇත්තටම new seller එකකින් ඉඳලා level 1 එකට ආවන් ඒක වෙනම scene එකක් එතන තියෙනවා. අපිට අපෙන් වැඩි මිනිස්සු මැසේජ් කරන්නේ, වැඩි ප්‍රශ්න අහන්නේ, අපි දෙන ඕඩර් එක පැකිලීමකින් තොරව බාර ගන්නවා. දැන් level 2 එකට ගියන් තවත් වැඩි, top rated එකට ගියන් තවත් වැඩි වෙන ප්‍රශ්න අඩුයි. rate එක level එක වැඩි වෙන්න එතන මාර demand එකක් තියෙනවා. අපි යවන මැසේජ් පිළිගන්නවා. අපෙන් වැඩි කරදර කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ level එක වැඩි වෙන්න මාර benefit ටිකක් අපි නොදැනුවත් වෙනවා. ඒ කියන්නේ අර ගැරේජ් එකේ උදාහරණ වගේ තමයි. දැන් අපි අර අලුත් කෙනා ගාවට ගියොත් එහෙනම් මොකද්ද දැන් අපි වැඩේ කරගන්න අලුත් කෙනා ගාවට ඉතින් අපිට ඒ අලුත් කෙනා ගැන පුංචි සැකයක් තියෙනවා. ඒ කියන්නේ අපි බලනවා මූ මේක හරියට කරයිද දන්නේ නැහැ, මූ වැඩ දන්නවත් දන්නේ නැහැ, මුගේ වැඩ කොහොමද දන්නේ නැහැ, අහලා බලන්න ඕන, පොඩ්ඩක් නැත්තම් ක්ලේම් කරනවා. දැන් පරණ කෙනා ගාවට ගියම මොකද්ද වෙන්නේ? මිනිහා පටපට ගාලා වැඩේ කරලා දෙනවා. අපිට බලාගෙන ඉන්න වෙනවා. මොනවා හරි කිව්වොත් එහෙම මිනිහා ටිකක් අත්දැකීම් තියෙනෝනේ කලයන්ට්ස්ත් එක්ක වැඩ කරලා මිනිහා ටෝක් එක අනිත් පැත්තට දෙනවා. ඉතින් අන්න ඒ වගේ ලෙවල් එක අප් කර ගන්න මාර දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒ මම කිව්වා වගේ අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Fiverr එකේ levels ගැන ඕගොල්ලන්ට පැහැදිලි කරලා දෙන එක. මම ඊගා වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ orders එන්නේ නැති එක ගැන. ඒ කියන්නේ ගොඩ දෙනෙක්ට Fiverr accounts වල gig එක දැම්ම orders එන්නේ නැහනේ. ඉතින් මේ ගැන මම ඊගාව එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන හැම එන්න හේතුව මොකද්ද කියන එක. එහෙනම් අනිවාර්යයෙන්ම මේ levels ගැන ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න වා ඉන්නේ මේ වෙලාවේ මොන level එකේද අපිට බලා ගන්න
කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. එහෙනම් අපි ඊගා වීඩියෝ එකේදී අනිත් ප්‍රශ්නෙත් එක්ක හම්බ වෙමු. බොහොම ස්තුතියි හැමෝටම.